අවසානයේ අපේ කෝස් එකේ අවසානයේ අවසානම හත්වෙනි බැච් එක මේ මාස 22 වෙනිදා පටන් ගන්නවා. අපේ ඔන්ලයින් බිස්නස් කෝස් එකේ මෙන්න මේ සබ්ජෙක්ට් ටික ඔයාලට උගන්වනවා. මෙන්න මේ පොඩි මුදලට. Digital marketing, advertisement and marketing, Binance trading, free signal පවා දෙනවා ට්‍රේඩින් වලදී. ස්මෝල් බිස්නස්, තමන්ගේම බිස්නස් එක, තමන්ගේ ස්මෝල් බිස්නස් එක මේ සෝෂල් මීඩියා හරහා කොහොමද කරගෙන යන්නේ? ඒ වගේ මුදල් හොයන්නේ කොහොමද? එතකොට වෙබ්සයිට් ඩිසයින්, වෙබ්සයිට් එකක් හදලා වෙබ්සයිට් එක හරහා මුදල් හොයන්නේ කොහොමද? නැත්නම් තව එක්කෙනෙක්ට වෙබ්සයිට් එක හදලා දීලා ඒ හරහා මුදල් හොයන්නේ කොහොමද? YouTube, Facebook, Instagram, TikTok හරහා සල්ලි හොයන්නේ කොහොමද? එහෙම නැත්නම් තමන්ගේ බිස්නස් එක YouTube, TikTok, Facebook හරහා ප්‍රොමෝට් කරලා ඒ වගේ සල්ලි හොයන්නේ කොහොමද? Drop shipping and direct shopping, eBay Fiverr වගේ දේවල් වල ග්‍රැෆික් ඇන්ඩ් ලෝගෝ ඩිසයින්, තමන්ගේ පෝස්ට් එක හදාගන්න ඉතින් මේ වගේ පෝස්ට් එකක් තමන්ටම හදාගන්න, ලෝගෝ එකක් හදාගන්න ඉතින් මේ වගේ පෝස්ට් එකක් තව එක්කෙනෙක්ට හදලා දීලා සල්ලි හොයන්නේ කොහොමද? තමන්ගේ බිස්නස් එකට හදාගන්න විදිය මේ හැම දෙයක්ම අපි ඔයාලට උගන්වනවා. වීඩියෝ එඩිටිං, තමන්ගේම වීඩියෝ එක තමන් එඩිට් කරගන්න විදිය, නැත්නම් තව එක්කෙනෙක්ට වීඩියෝ එකක් එඩිට් කරලා දීලා ඒ හරහා මුදල් හොයන විදිය මේ හැම දෙයක්ම උගන්වනවා. ඉතින් මේ සබ්ජෙක්ට් ඔක්කොම මේ පොඩි මුදලට උගන්වනවා. අපි උගන්වන දේවල් ඉන්කම් එක ගන්න බැනුත් ඔයාලා දුන්න සල්ලි අපි රිටර්න් කරනවා. අවසාන බැච් එක හත්වෙනි බැච් එක මේ මාස 22 වෙනිදා පටන් ගන්නවා. ඕ ලෙවල් ළමයිට මේ මාස 28 වෙනිදා ජොයින් වෙන්න පුළුවන්. ඉතින් මේ නම්බර් වලට WhatsApp message එකක් දාලා දැම්ම ජොයින් වෙන්න. මේ පාර 100 දෙනෙක්ට විතරයි චාන්ස් එක තියෙන්නේ. එහෙනම්.